සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම මගේ තරු රස රහස් YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න ආවේ ලොකු පොඩි හැමෝම ආස කරන විදිහ කට්ටට් එකක් හදාගන්න විදිය. කට්ටට් 40ක විතර ප්‍රමාණයක් තමයි මම අද හදන්න යන්නේ. ඉතින් මේ සඳහා අවශ්‍ය වෙනවා ලොකු සැමන් එකක්, තම්බා පොඩි කරගත් අල කිලෝ 1ක්, බීලුණු ග්‍රෑම් 250ක්, අවුමිරිස් ග්‍රෑම් 100ක් පමණ, රම්පා කරපිංච. මුලින්ම පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි 6ක් විතර එකතු කරන්න ඕනි. ඒ තෙල් ටික හොඳින් රත් වෙන්න ටික වේලාවක් තියන්න ඕනි. ඒකට රම්ප, කරපිංච, අවුමිරිස් එකතු කරලා මේ ටික තෙලේ ටික වේලාවක් තැම්බෙන්න තියන්න ඕනි. හොඳින් හැඳි ගාමින් ටික වෙලාවක බැදින්නට හරින්න ඕනි. පස්සේ ඒකට තලාගත් ඉඟුරු සහ සුදු ලුණු සල්පයක් එකතු කරලා තරමක් වෙලා බැදෙන්නට තියන්න ඕනේ. පස්සේ මේ මිශ්‍රණයට සිහින්ව කපාගත් බීලුණු ග්‍රෑම් 250ක් විතර එකතු කරන්න ඕනි. මේ ටික වේලාවක් හොඳින් තෙලේ තම්බා ගන්න ඕනි. මෙන්න මේ ප්‍රමාණයට වගේ આવම තමයි අපි ඒකට කෑලි මිරිස් තමන්ගේ රස අනුව එකතු කරන්න ඕනි. ඒත් එක්කම ගම් මිරිස් මේස හැඳි 2ක් විතර එකතු කරන්න ඕනි. ගම් මිරිස් එකතු කරද්දී ගෙදර අයගේ රස අනුව එයාලා කන්න කැමති සැර ප්‍රමාණය කොහොමද කියලා බලලා එකතු කරන්න ඕනි. ඒ ගමන්ම අපිට පුළුවන් රස අනුව ලුණු එකතු කරන්න. සැමන් එකතු කරගත්ත හින්දා මේ සැමන් වලත් ලුණු තියෙන හින්දා අපි ලුණු එකතු කරද්දී සැලකිලිමත් වෙන්න ඕනි. සැමන් වල තියෙන ලුණු ප්‍රමාණය කොහොමද කියන එක මත අපිට තීරණය කරලා ලුණු එකතු කරන්න පුළුවන්. අපි කට්ලට් 40ක් වගේ හදන්න යන හින්දා මේ සඳහා අල කිලෝග්‍රෑම් එකක් විතර ඕන වෙනවා. මේ වෙලාවේදී අපිට පුළුවන් මේ මිශ්‍රණයට තම්බා පොඩි කරගත්ත අල එකතු කරන්න. අල සහ මිශ්‍රණය හොඳින් හැඳි ගාමින් කවලම් කරගන්න ඕනි. ඒ වගේමයි මේ මිශ්‍රණය හොඳින් තෙලේ තැම්බෙන්නට හරින්න ඕනි. මේ වෙලාවේදී අපිට පුළුවන් මේ මිශ්‍රණේ ලුණු ඇද්ද කියලා බලන්න. ලුණු මදි නම් අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න පුළුවන්. ඉතින් මෙච්චර වෙලා කට්ලට් හදන විදිය බලාගෙන හිටපු මගේ පොඩ්ඩෝ දෙන්න දැන් තමයි වැඩ පටන් ගන්න හදන්නේ. ඇති පුතේ. ඔය ගාන ලස්සනයි. ඔය ගානට බෝල හදන්න. පුතාලා ආසද? නෑ. ආස නෑ? ඔව්. ඇයි? ආසයි. පුතාලා ආසයි නේද කට්ලට් කන්න? දරුවෝ දෙන්න අම්මට උදව් වෙනව නේද? එක දවසක් මොකද පුතා කරේ? කට්ලට් කෑවද? අද එක දවසක් මම බොරුවද කරේ. පුතා බොරුවටද කරේ? ඒක නේද අම්මත් එක්ක තරහ වෙලානේ නේද? මගේ පැටවුන් එක එකතු වෙලා මේ කරන්නේ අවශ්‍ය ප්‍රමාණයට කට්ලට් බෝල හදාගන්න එක. කට්ලට් හදන්නේ මොකටද? පේනව නේද? එයාලා හරිම සතුටින් මේක කරන විදිහ. චොයිලා. මේ මෙතන කපාගෙන මෙතන කපාගෙන මෙතන කපාගෙන මෙතන කපාගෙන මෙතන කපාගෙන. මෙතන කන් තියෙනවා. හැමෝටම දෙනවද? මේ කපාගෙන මේ කපාගෙන මේ අන්ට බෝල හදන්න. හොඳද? වෙන මම බලන්න. ඔව් නේද? ලස්සනට මම බලලා බලනවා. අම්මද දානවා. ඒක තමයි. අම්මට උදව් කරන හොඳ ළමයි දෙන්න. දැන් මේ කරන්නේ ලුණු කහ පාන් පිටි එකතු කරලා තරමක් උකුවට හදාගත්ත මිශ්‍රණයට කට්ලට් බෝල දාලා ඒ කට්ලට් බෝලවල බිස්කට් පුඩු තවරනවා. වැඩ නම් ඉතින් 1-2 වෙනවා. ඒත් මෙයාලගේ සතුට දැක්කහම එපා කියන්න හිතෙන්නේ නෑ. මේ විදියට
දෙසරයක් පාන් පිටි මිශ්‍රණය දාලා බිස්කට් කුඩු තවර ගන්න ඕනි. එතකොට කට්ලට් කැඩෙන්නේ නැහැ. දැන් මේ කරන්නේ තෙලේ බැද ගන්න එක. දැන් රස බලන වෙලාවයි. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. සුබ දවසක් හැමෝටම. ස්තුතියි.